ශ්වාසභංග යෝජනා තුළින් ඉදිරිපත් වෙලා තියෙන චෝදනා තුළින් පෙන්ලලා තියෙනවා ආයතනය සත්තුසර වගේ ආයතන පාවිච්චි කළා ඒක තුළින් මේ රථවාහනයම උදව් කරලා තියෙනවා කියලා මේ ත්‍රස්තවාදී කල්ලියට උදව් කරන්න. ඒ කියන්නේ ඔය GPS එම තුලින් කරන හෙලිදරව් මුකුත් වෙලා නැහැ. I would like to state with responsibility that I will never order such crimes and have never used Satosa vehicles for my personal needs. මේ අලවුඩින් කියන පුත්කලේ මේ ත්‍රස්ත කල්ලියේ ප්‍රධාන චරිතයක් වෙලා තියෙනවා. ඔබේ පක්ෂයේ බාණ්ඩාගාරික කියලා කියනවා. අලවුඩින් කියන්නේ ව්‍යාපාරික කෙනෙක්. Alauddin is a businessman. We established the party in 2010 and he was appointed the treasurer. Later he became the vice treasurer. I asked him as to what happened when he met me following this incident. He has a daughter who is married to a man connected to these incidents. That man had told his wife to leave for Manna with the father as he will be flying to Zambia. He was also dropped off at the airport by the wife. 2 days after the explosions, the wife had come to know that he had lied to her and he was part of the attacks. Yeah, Zambia ne me. එයා මට බොරු කරලා මේ බෝම්බ ප්‍රහාරයට සම්බන්ධ වුණා කියලා නෝන දැනගත්තලු. හමුදාපතිවරයාට දුරකථන මතුමක් ලබා දීම සම්බන්ධයෙන් සිදුවීම. දැන් මේ දෙහිවලිද අත්අඩංගුවට තරුණයා මුස්ලිම් ආගමික කටයුතු අමාත්‍යාංශයේ උපදේශකවරයෙක්ගේ පුතෙක්. මොයිනුදීන් කියන ඒ අත්අඩංගුවට කෙනාගේ තාත්තා ඉස්සෙල්ලා කතා කරන්න ඔබතුමාට නෙවෙයිනේ. මුස්ලිම් කටයුතු ඇමතිවරයාටනේ. ඒ මේ සිද්ධිය වෙච්ච දවස On the evening of the 26th, he messaged me saying his son was taken by an unidentified group. The next day, he arrived at my place and cried about it. Had the army commander told me that they are not involved, I wouldn't have contacted him twice. He said that he will check and get back to me. The father kept on asking me to check on his son. When I made the second call to the commander, he said that he couldn't check and asked me for his information. On the morning of the 28th, when I called the army commander, he told me that the boy was in their custody and that he will be handed over to either the TID or the police. ඔව් නමුත් දැන් හමුදාපතිවරයා මෙතනට ඇවිල්ලා දෙන සාක්ෂියෙත් ඔහු කියනවා අවුරුදු එකහමාරකට පස්සේ කතා කරා නම් හොඳයි කියලා. මමත් සුවදව එයා ජීවතුන් අතර ඉන්නවද කියලා තමයි මමත් දැනගන්න කතා කරේ. පොඩ්ඩක් මම අහන්නේ හමුදාපතිවරයා කියනකොට අවුරුදු එකහමාරකින් තමයි ඔබතුමා කතා කරා නම් හොඳ කියලා. ඊට කලින් ප්‍රශ්නයක් අහලා තියෙන්න ඕනනේ. මමද? ඔව්. මේ මේ වගේ වෙලාවක විහිළු කරන වෙලාවක් නෙමෙයි කවුරුවත්. මම බලාපොරොත්තුනේ උත්තරේ ඉන්නවද නැද්ද කියලා විතරයි අර වෙන උත්තරයක් නෙමෙයි මම බලාපොරොත්තුනේ. ඔබ අර මොහමඩ් යුසුප් මොහමඩ් ඉබ්‍රාහිම් කියන පුද්ගලයා වඳුනනවාද? ඉබ්‍රාහිම් කියන්නේ කොළඹ වෙළඳ සම්මේලනයේ ප්‍රෙසිඩන්ට්. ටික කාලයක් එතුමා මේ ව්‍යාපාරින් නිසා මම වෙළඳ ඇමති නිසා මම එතුමාව දන්නවා. ඔබ හඳුනන්නේ කුමන ආකාරයකින්ද? එතුමා නිතරම එන්න නැහැ. ඉඳලා නිල සාකච්ඡාව ඉල්ලනවා. එහෙම නිල සාකච්ඡාව 2017 වර්ෂයේදී එතුමා මම සමග සාකච්ඡා කරපු පින්තූරු පෙන්නලා තමයි මට ගොඩාක් චෝදනාවක් එල්ල කරේ. මේ පින්තූරේ ඔබ ළඟම ඉන්නේ එතුමා. මම තමයි සභාපති. නෑ එතුමා ඔබ යම් ආයතනයක නිලධාරියෙක්ද එහෙම නැත්නම් ඔබගෙන් වැටුප් ගන්න නිලධාරියෙක්ද මොකද්ද මේ? වාග්කීමේ මම කියන්න කැමති ඉබ්‍රාහිම් හෝ ඉම්රාන්ගේ පුතා හෝ කවුරුත් මගේ අමාත්‍යාංශයේ කිසිම තනතුරු දරාගෙන හිටියේ නෑ. ඔහුගේ පුතුන් ඔබ අඳුරනවාද ඊට කලින්? එක පුතා අර අලාවුඩින්ගේ දුව බෙන්දලා හිටියේ පුතාව නම් මම අඳුරනවා. ඒ කොහමද අඳුරන්නේ කොයි ආකාරයකින්? මඟුල් ගෙදරට මං ගියා. ඒකෙන් පස්සෙ අලාවුඩින් කියන්නේ අපේ පක්ෂය උපභාණ්ඩාකාරී වශයෙන් අන්තිම කාලේ හිටියේ කෙනෙක්. මේ මෙවැනි අන්තවාදී කණ්ඩායමක් වර්ධනය වීම පිළිබඳව ඔබතුමා දන්නේ කොයි කාලේ ඉඳලාද? හැම එකම මේ සිද්ධියෙන් පසුව තමයි මම දැනගත්තේ. සහෝදරියට අයිති වත්තල ප්‍රදේශයේ ඉඳිරමුල්ල ප්‍රදේශයේ නිවසක් ත්‍රස්තවාදීන්ට කුලියට ලබා දීලා තිබුණා කියලා වාර්තා වුණා. එහෙම දුන්නද? නංගිට ගයක් නැහැ වත්තල. My sister does not own a house in Vattala. There was a house of my sister's father-in-law and they left the house 5 years ago. It's owned by another sibling of theirs. He's the one who gives the house on rent. One person was on rent for a year paying 60,000 rupees per month. රුපියල් 60,000ක් මාස කුලියට අවුරුද්දකට එකෙනෙක් අරගෙන තියෙනවා. 2019 6 25 දින I'll read out a letter by the acting IGP sent to the Secretary General of Parliament. It says that no information was recovered supporting the fact that Minister Rishad Badiuddin is involved in the Easter Sunday spate of terror and any other terror activity. සම්බන්ධව ඇති බවට කන්නු අනාවරණය වී නොමැති බව කාරණික වාර්තා කරමි. අපි දැන් කැඳවනවා ගරු දයාශ්‍රී ජයසේකර මැතිතුමා. එතුමා පැමිණලා ඉන්නවද?
එතුමා පැමිණලා නැත්නම් නැවත වතාවක් එතුමා මේ කමිටුවට අපි කැඳවනවා ඒකට අවශ්‍ය ලිපි ලේඛන ඔබතුමාලා යවන්න.